ඔන්න ඉතින් අද අපි යනවා මුගල් මහල් රෙස්ටොරන්ට් එකට. ඒකේ තියෙනවා ස්පෙෂල් දෙයක් අද. ගිහිල්ලාම පෙන්නන්නම් මොනවද කියලා. ගිහින් බලමු ඉතින්. Hi, madam. Hi, how are you? Come. යමු. Child for 3 kg 450. ඔයට Alter Bobot 5 kg 950. හයක්ම තමයි. Every day dinner only 6 to 11. Every day Thursday. Every Friday lunch and dinner 12:30 to 4:30 and lunch 4 p.m. to 11. Every Saturday lunch only 12 to හරි ලස්සනයි ඩෙකොරේෂන් යා. Yeah, three elders and one kid. ඉඳගන්න. Okay. When we are in the Mughal Mahal restaurant. Yes, Daddy, can you say why we come the Mughal Mahal restaurant? Because We are eating. every Friday Yeah. there is an open buffet from 12:30 to 4:30 in Hawali branch. We are in the Hawali Mughal Mahal branch today. Okay. Then what about the price? Price for elder 5 kg 900, for kids I think 3 kg 400 something. අපේ ස්පෙෂල් ගෙස්ට් කෙනෙකුත් ඉන්නවා. ඉතින් බුෆේ එක ඕපන් කරපු ගමන් මං අනිවාර්යෙන් ඉස්සෙල්ලාම ඔයාලට කියා problem. බුෆේ එකේ රවුමක් ගිහිල්ලාම පෙන්නන්නම්. ඉතින් ඔයාලත් try කරන්න කුවේට් එකේ ඉන්න කෙනෙක් නම් එකපාරක් හරි අනිවාර්යෙන් try කරන්න. හවාලි බ්‍රාන්ච් එකේ තමයි තියෙන්නේ. තව එයාලගේ පර්වානියා තියෙනවා කියලා කිව්වා. මට හරියටම ෂුවර් නෑ. ඒ වුණාට මම චෙක් කරලා කන්ටැක්ට් නම්බර්ස් එක්ක ප්‍රයිස් හැම දෙයක්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න වීඩියෝ එක ඉවර වෙනකම්ම. You have this one. මට කියන්නකෝ සැලඩ් වාව් ලස්සන ලස්සන සැලඩ් තියෙනවා. සැලඩ් වල නමුත් තියෙනවා. හැබැයි යෝගට් සැලඩ් එකක් තියෙනවා, තබ්බුලා සැලඩ්, රොකා සැලඩ්, හොම්මෝස් තියෙනවා, ෆ්‍රෙන්ච් පොටේටෝ සැලඩ් එකක් තියෙනවා. Salad. මුතබ්බල් තියෙනවා. මේ තියෙන්නේ ෆ්‍රෙන්ච් එක. එල්ලා French potato හොම්මෝස් තියෙනවා. ඊට පස්සේ මෙතනින් තියෙන්නේ සුප්. සුප් ඇරලා පෙන්නන්න චුට්ටක් මට. සුප් එකේ තියෙනවා. කොහොමද මේකත් එක්ක? මේක ඩාල් සුප් එකක් තියෙනවා. ඩාල් සුප් එකක් තියෙනවා. Sweet corn chicken. Sweet corn chicken එකක් තියෙනවා. Yes. ආ පුතේ. ඈ? Yeah. Yes. Oh, it's very hot. It's all rice. ඉස්සෙල්ලාම මම බුෆේ එකේ තියෙන ටික තමයි පෙන්නගෙන යන්නේ. මේ අල චිප්ස් එහෙමත් තියෙනවා. හ්ම්? නෑ, මම ගන්නද? Very nice buffet. Really. ගත්තා ආවා ආවා. හ්ම්. Aam grass. This is from mango. Jelly තියෙනවා, මේක තියෙනවා. Made by mango. You want to try? Go. We will try after. After to try, okay? ඔන්න දිගටම බුෆේ එක තමයි තියෙන්නේ. ඉස්සෙල්ලාම try කරන්න යන්නේ සුප් එක කොහොමද කියන්නේ? මෙයා try කරානේ ඉස්සෙල්ලාම සුප් එක කොහොමද? ඈ? සුප් එක නම් රහයි. රහයි නේ. ඔයා ගත්තේ චිකන් ස්වීට් කෝන් එකක් නේ? මමත් try කරලා බලන්නම් කොහොමද රස කියලා. ඇත්තටම මාරම රහයි. වෙනකම් වැඩි වෙනවම හදන්න ඕන. අපේ චූටි පුතා try කරන්නේ මොනවද පුතේ ඉස්සෙල්ලාම කන්නේ? What you eating? French fries. How is that? Wow. Very good. Great soup. Yeah, nice, huh? How is daddy soup? Very nice. Very nice, And huh? sour. Try කරන්න යන්නේ ඩාල් with pumpkin soup එක. බලමු ඒකත් කොහොමද කියලා. ඒකත් මාරම රහයි. හරිම රහයි. ඔන්න බලන්න මමි අම්මා බෙදාගෙන ඇවිල්ලා තියෙනවා සැලඩ් කෝනර් එකෙන්.. එයා මෙන්න මේ සැලඩ් ටික තමයි අරන් තියෙන්නේ. තබ්බුල එකක් අරන් තියෙනවා. ඔය ටික තමයි ඉතින් බෙදාගෙන ආවට පස්සේ බලන්න try කරලා කියන්න කොහොමද කියලා මට. රහයි. රහද? රහයි. ඔව්. තබ්බුල එක. අපි හැම එකම try කරන්න එපා. රසයි නේ? මේ මොනවද? ඒක දෙහි අච්චාරුවක්. දෙහි අච්චාරුවක්ද? කාලා බලන්න. කාලා බලලම කියන්නකෝ. Eat. මොකද්ද ඒක? දෙහි අච්චාරුවක් තමයි. දෙහි අච්චාරුවක් නේ. බබත් කනවා මේ පැත්තෙන්. try කරන්න සැලඩ් කෝනර් එකේ බලමු යා මොනවද ගන්නෙ කියලා. Yogurt salad. It's we're calling tabbouleh. තබ්බුල salad එක යෝගට් සැලඩ් එකෙන් ගත්තා. මෙතනදී නම් තිබ්බට අරන් ගියාට පස්සේ නම් දන්නේ නෑනේ. නේ? මේකත් රසයි කිව්වා. ඔය සැලඩ් එකත්. මේක මේ බ්ලූබෙරි වගේ එකක් කිව්වා. අරක මේ පාස්තා එකත් රසයි. Pasta එකත්. ෆ්‍රෙන්ච් පොටේටෝ සැලඩ් එක. French potato salad. ඊට පස්සේ මොනවද ගන්නේ? ඕ මේවා. No need. එනවා ඒ ටික විතරද? Take something. This one. මටත් එකක් ඔය වගේම බෙදලා දෙන්න පුළුවන් නම් හොඳයි. ඒක මේක ගන්න. එහෙනම් මං ගන්නද මේක? How is? මොකද්ද ඔය try කරේ? French potato. Potato. Good. Now I am trying tabbouleh. I'm Then- trying French Now I am going to Yeah, he's trying French try with fries. yogurt. Yogurt, huh? Super. Super. Super duper. Super duper. duper. Avocado salad එකක් තියෙනවා. මාර රහයි. ඔය ඇවකාඩෝද ගත්තේ? Yes. ඇවකාඩෝ එකද ගත්තේ? මම්මි අම්මා try කරනවා ඇවකාඩෝ එක. ඉතින් සැලඩ් කෝනර් එකේ ඔය විදිහට තමයි අපේ කට්ටිය try කරන්නේ. අන්න ඉතින් බබාට try කරන්න ඕනේ කිව්වා. ස්වීට් කෝනර් එකෙන්. එක කලර් එකකින් එකක් ඇති ඩැඩි. Okay. Okay. Which one you want? This. अगर आपको केक है बोलो नहीं बाहर बैठ जाएंगे। Okay. Enough? And put that one. Chocolate. शुरू कर देना पड़ेगा अभी, जैसे टेबल घुमा दो जैसे अभी Want salad? ආ තියන්න දෙක තුනක්. I think I like that. You don't want? I will put little kiwi, okay, one there. Okay. And watermelon. අර චොකලට් බෝල් දෙකකුත් තියෙනවා. හරි. ඔන්න අපි බබාට බෙදාගත්ත එක. එයා try කරන විදිහ බලමු. Sit, sit, sit. Take a spoon, me. Me, Baba. Me. He has a spoon there. Okay, you have everything, right? Yes, eat. Yeah, he's going to try. Careful now. Turn to the table side and eat. Yes. How is? Good. කියන්නකෝ අපිට රයිස් උත් කාලා කොහොමද කියලා. Rice රහයි. හ්ම්? රහයි. රහයි නේ. කනේ බිරියානි එකක් එයා try කරන්නේ. බිරියානි with prawns. Daddy finish? Finish the? No. ඉතින් දැන් තමයි ඒක අපි try කරන්න යන්නේ. Okay, this is you want? Yeah. Two piece. Two piece, okay. Yeah. Then sausage don't want this. This is what is දැන් ගහලා තියෙනවද? Chicken. මේ chicken නම් එක. I want that. This one? Yeah, one piece. අර other one. What? This? Yeah, that one. Yes, enough. This one you want? Yeah. Okay. Up. Anything? This is butter, Butter chicken. chicken. Yeah, I want little. Yeah, enough. This chicken you want? No, right? no. No. Noodles. Yeah, I want And what is this? Chicken. Fish tikka. Fish tikka. One. Then ah, හරි හරි ඊට පස්සේ ගමු. Okay. Right? From here. Keep a little sauce in the side. Yes. Enough. That's Soya? it. No, soya sauce, no need. Only we are going to try this plate. අපේ ජූස් ටික ආවා. Mint with lime, mojito with the strawberry. This is for the strawberry juice. This is for the mango juice. There is watermelon. No, we ordered the, not watermelon, strawberry juice we ordered. Yeah. ඉතින් අපි ඔය ටික තමයි ජූස් වලට ගත්තේ. කරනවනේ? Wow. ඒ දාගෙන ආවට පස්සේ නංගන් කිසිම දෙයක් දන්නේ නෑ. ඒ වුණාට අපි මෙතන try කරනවා මාරම රසයි. අපි දැන් මේ හතරවෙනි පාරනේ. ඒකනේ සුප් එකෙන් පටන් අරගෙන. ඔව්. බලන් ඉතින් පේනවනේ චූටි එක්කෙනා හිමීට එයාගේ පැත්තට හරවගෙන ජූස් එක බොනවා. ඔයත් ඩැඩි ජූස් එකෙන් ටිකක් බොන්න බලන්න. මේක බිව්වම තව පිටන් තුනක් විතර කෑවා. <laughs> ඔයත් බොන්න බලන්න මැංගෝ එක. එයා කොහොමද මැංගෝ වලටනේ ආස. මේක තමයි මගේ එක. මාරම රසයි. මං කොහොමද ඉතින් මොජිතෝ වලටනේ කැමති කොහෙ ගියත් ඈ. ස්ට්‍රොබෙරි මොජිතෝ. මේක නම් මාරම රහයි කියලා වැඩක් නෑ. ඔව් අපි ඉන්න තැන මෙහා පැත්තේ තියෙනවා. ඒකේ නෑ මෙන්න මේ. බබෝ ස්ට්‍රෝබෙරි වෝටර්මෙලන් වගේ ජූස් එකක් පාවිච්චි කරන්නේ. ඔව් හොඳට කන්න පුළුවන් වෙන දේ තමයි කන්න ඕනේ නේ. තමයි කන්න. Yes, exactly. <laughs> අන්න ඉතින් ළඟයි දැන් try කරන් යන්නේ පස්වෙනි රවුන්ඩ් එක ස්පගාති. පේනවනේ කට්ටිය කාලා හරි අමාරුවෙන් ඉන්නේ. මං නම් මේ එකෙන් ඇති. ඊට පස්සේ ඉතින් ස්වීට් කෝනර් එක තමයි try කරන්න තියෙන්නේ. මට ස්පගාති කාලා කොහොමද කියන්නේ? Now hot. What This is that? is meat. Meat, huh? He's going to try meat. Meat with noodles. Noodles කාලා කියන්න. How is? Very nice. Still very hot, right? How is the meat? How is the meat? Good. Not too much spicy, but very nice. දැන් ඔයා මේ කිව්වේ සුදු පාට එක try කරන්න ඕනේ මොනව නැතත්. මේක නේ. මේක මේ අර කෙළවීය කියන එක හදලා තියෙනවා. අපේ හැඳි තියෙනවා නම් ජෙල්නේ. ඒකෙන් අපි දාමු හැන්දන්නේ. හරි. බෙදා ගන්න. කාලා කියන්නේ. ඈ? කජු ගොඩාක් දාලා තියෙනවා. මේ අර මේ ස්වීට් එක මාර රහයි කජු ගොඩක් දාලා තියෙනවා. Yummy, yummy. ඔය? Very good. ඔන්න ඉතින් මේ තියෙන්නේ මගේ එක. මේකේ තමයි මේ කජු තියෙන්නේ, මාරම රහයි. For system wise, where not money wise. කොහොමද අද එක්ස්පීරියන්ස් එක කියන්නකෝ? අර Very nice, very sleepy. I want to sleep. දැන් ඩිනර් එකක් තියෙනවනේ. මෙතන ඉඳලා ඩිනර් එකක් ගන්නවද? No. Next week, next week. ඔන්න ඉතින් හැමෝම කාලා ඉවරයි. හොඳටම කාලා ඉවරයි. හෝම් එකට යන්නත් ඕනේද? Yeah. She coming with us. ඉතින් එහෙනම් වීඩියෝ එක පුරාවටම රැඳිලා හිටියට හැමෝටම ගොඩාක් ස්තුතියි. කුවේට් එකේ ඉන්නවා නම් අනිවාර්යෙන් එකපාරක් හරි මෙතෙන්ට ඇවිල්ලා මේ බුෆේ එක try කරලා බලන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලාම එකතු වෙන්න. එහෙනම් ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. Guys, can you say bye? Bye.